අයිබෝන් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ පොරොන්දුනා වගේ WordPress site එකට අපේ WordPress site එකට මූලික දේ theme එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන්. එතකොට WordPress dashboard එක දැන් මම මේ open කරගෙන ඉන්න WordPress dashboard එක හරහා theme එකක් අප්ලෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව අපි කලින් කතා කරපු control panel එක නැත්නම් cPanel එක හරහා theme එකක් අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මම පළවෙනියටම කියන්නම් කොහොමද WordPress dashboard එකෙන් theme එකක් අප්ලෝඩ් කරගන්නේ. එතකොට මම ඔයාලට පොරොන්දු වෙලා තියෙනවා ඔයාගේ tutorial එකත් එක්ක වෙනම ෆයිල් එකක් theme ෆයිල් එක instruction වෙනම ෆයිල් එකක් ඒ යටතේ theme ෆයිල් එක මම ඔයාලට දෙනවා. එතකොට ඒකෙන් හොයා ගන්න ඔයාගේ theme ෆයිල් එක. එතකොට ඒ theme එකත් එක්ක තමයි අපි ඉස්සරහට යන්නේ. එතකොට අපි පටන් ගමු මෙහෙම. theme එකක් අප්ලෝඩ් කරනකොට ඉස්සරොම appearance කියලා තියෙනවා මේ පැත්තේ. ඒකට ගිහිල්ලා theme කියලා උඩම එකක් තියෙනවා. අපි එතන ක්ලික් කරගමු. ඒක ක්ලික් කරගමු. ඊට පස්සේ ඔයාලට දැන් default මේ WordPress site එකේ දීලා තියෙනවා theme තුනක්. ඕනම් මේ theme තුන delete කරගන්න පුළුවන්. මෙයාලා default විදිහට මෙන්න මේ theme එක active කරලා දීලා තියෙනවා. අපිට දැන් ඕන අලුත් theme එකක් add කරගන්න. එතකොට ඔයාලට උඩ මෙන්න මෙතන තියෙනවා add new කියලා theme එකක්. හරි. මෙන්න මෙතන යටට තියෙනකොට add new theme කියලා තියෙනවා. දෙකෙන් එකක් ක්ලික් කරන්න. මම මෙතන උඩ ක්ලික් කරන්නම්. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට තියෙනවා theme suggestions. එතකොට මේ online upload කරගන්න පුළුවන් theme. එතකොට මෙතනින් search කරගන්න පුළුවන් theme එකක් Tamanට කැමති එකක්. ඇත්තට මේ theme ගන්න එකේ අඩුපාඩුවක් තියෙනවා. මොකද මේ theme එක ඇත්තටම නොමිලේ දෙන ප්‍රමාණයක් තියෙනවා. අපි 100ක් වැඩ කරන්න පුළුවන් 100ක් තියෙනවා නම් අපිට ඇත්තට නොමිලේ කරන්න තියෙන්නේ 25ක් විතර. අනිත් ඔක්කොම කරන්න සල්ලි දීලා ගන්න ඕනේ. එතකොට ඒක අමතක කරලා ඔයා upload theme කියලා separate මම වෙනම දීලා තියෙන theme එක upload කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ upload theme කියන එක ක්ලික් කරාට පස්සේ ක්ලික් කරමු. එතකොට එනවා මෙන්න මේ වගේ ෆයිල් එකක් සජෙස්ට් කරගන්න ෆයිල් එකක් දෙන්න පුළුවන් ඒරියා එකක්. එතකොට මෙතන අප්ලෝඩ් කරනකොට ඔයා හොඳට මතක තියාගන්න ඕන theme ෆයිල් එක zip format එක තමයි අප්ලෝඩ් කරන්න ඕන. එතකොට මම zip format එකට ඔයාලට ෆයිල් එක දීලා තියෙනවා. ඉස්සරහට cPanel එකෙන් අප්ලෝඩ් කරනකොටත් මම ඒකටත් සපෝට් කරන ෆයිල් තියෙනවා. එතකොට මේ වීඩියෝ ටියුටෝරියල් එකත් එක්ක ඔයාට අපේ මම දීලා තියෙන ෆයිල් එක ඇඩ්ජස්ට් කරගෙන අප්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතෙන්ට අප්ලෝඩ් කරන්නේ zip ෆයිල් එක. මේක හොඳට මතක තියාගන්න මෙතෙන්ට zip ෆයිල් එක අප්ලෝඩ් කරන්න ඕනේ. මම zip ෆයිල් එක වෙනම දෙනවා. එතකොට මෙතන choose කරගමු අපි. මගේ ෆයිල් එක තියෙනවා මෙතන. මෙන්න මේක B theme එක තමයි අපි යන්නේ. එතකොට B theme එක තමයි අප්ලෝඩ් කරගන්න තියෙන්නේ. මම මේක zip ෆයිල් එක. එතකොට WinR zip achieve මෙන්න මේ ෆෝමැට් එක දෙනවා. මම මේ නැති අයට කම්පියුටර් එකේ නැති අයට WinZip එක software එකක් දෙනවා. ඒක install කරගන්න. right මම මේක ක්ලික් කරගෙන open කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන theme එක ගත්තා කියලා notification එකක් එනවා. එතකොට මෙතන install now කියන එක ක්ලික් කරගන්න. මම ඒක ක්ලික් කරන්නම්. ඊට පස්සේ පොඩි වෙලාවක් යනවා මේක අප්ලෝඩ් වෙන්න. එතකන් ඉවසන්න ඕන. එතකොට අප්ලෝඩින් ස්ටේටස් එක මෙන්න මෙතන දෙනවා. මම mouse එක ගත්තට පස්සේ ආයෙ බලන්න මෙතන 107 දෙනවා. එතකොට අපි මේක අප්ලෝඩ් වෙනකන් ඉමු. හරි. theme එක අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ dashboard එකේ පෙන්නනවා installing theme from uploaded file btheme.zip කියලා. එතකොට මේක මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මම මෙතනින් නවත්තන්නම්. මෙතනින් නවත්තලා මම අර cPanel එක හරහා අප්ලෝඩ් වෙන විදිහක් ගැන අප්ලෝඩ් කරන විදිහක් ගැනත් කිව්වා. එතකොට ඒකත් මම කරන්නම් ඇක්ටිවේට් කරන්න කලින් දෙකම අප්ලෝඩ් කරාට පස්සේ මම ඇක්ටිවේට් කරන්නම්. මොකද දෙපැත්තෙන්ම වෙන්නේ එකම දේ. දැනට theme එක අප්ලෝඩ් වෙලාද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. මෙන්න මේ appearance යටතේ මේ theme යට අලුත් tab එකකින් open කරන්න. අලුත් tab එකකින් open කරාට පස්සේ ඔයාට පේනවා මෙතන theme එක ඇවිල්ලා තියෙනවා. අපේ theme එක ඇවිල්ලා තියෙනවා. මෙතනින් activate කරන්නත් පුළුවන්. right අපි ඊළඟට බලමු cPanel එක හරහා අපි මේ විදිහට cPanel එකත් open කරගත්තා. එතකොට cPanel එකේදී ඔයාට theme එක upload කරගන්න නම් cPanel එකේ එන තැනම තියෙනවා files කියලා එකක්. files වල තියෙනවා file manager කියලා එකක්. මෙන්න මේක click කරගන්න.
මේක ක්ලික් කරගත්තට පස්සේ අලුත් ටැබ් එකකින් ඕපන් වෙයි බ්‍රවුසර් එකේ. මේකේ ඔයා යන්න මෙන්න මේ පැත්තේ තියෙනවා මෙතන public underscore යටින් ඉර html කියලා ෆයිල් එකක්. මේක උඩ ක්ලික් කරන්න. මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට මේ පැත්තෙන් පෙන්නනවා මෙන්න මෙතන තියෙනවා wp admin content includes කියලා එකක්. මෙතන මේ ක්ලික් කරන්න එපා. මේ රේඛාවේ මේ හරිය ක්ලික් කරලා wp content කියන එක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරපුවහම මේ ෆයිල්ස් ටික ඕපන් වෙනවා. එතකොට ඕපන් වුණාට පස්සේ මෙතන තියෙනවා plugins themes කියලා දෙකක්. එතකොට මෙතනින් අපි සිලෙක්ට් කරගන්න theme කියන එක මේ හරිය සිලෙක්ට් කරලා මේක ඩබල් ක්ලික් කරන්න. ඩබල් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ view එක එනවා, මේ place එක එනවා. එතකොට මේ place එකට තමයි අපි theme එක අප්ලෝඩ් කරන්න ඕන. හොඳට මතක තියාගන්න ආපු පාත් එක. ඊට පස්සේ අපි මෙන්න මෙතන තියෙනවා අප්ලෝඩ් කියලා බටන් එකක්. මේක ක්ලික් කරලා ඒකත් අලුත් ටැබ් එකකට යනවා. ඊට පස්සේ මේ ටැබ් එක ඔයාලට එනවා. එතකොට මෙන්න මේ පාත් එකට තමයි අපි theme එක අප්ලෝඩ් කරන්නේ. එතකොට මෙතනින් සිලෙක්ට් කරගන්න ෆයිල් එක ක්ලික් කරගන්න එතන. ඊට පස්සේ මෙතන මගේ ෆයිල් එක මම හොයාගන්නම්. මෙන්න මේක btheme කියන ෆයිල් එක. මේක ක්ලික් කරලා ඕපන් කරන්න. ඕපන් කරපුවාම ඔයාට මෙතන අප්ලෝඩ් ප්‍රොසෙස් එකක් යනවා. ඉතින් චුට්ටක් වෙලා ඉන්න අප්ලෝඩ් වෙනකම්. අප්ලෝඩ් කම්ප්ලීට් වෙලා තියෙන්නේ. එතකොට අප්ලෝඩ් කම්ප්ලීට් වුණාට පස්සේ මේ නිල් පාට එක කොළ පාට වෙන්න ඕන. 100% වුණාට අප්ලෝඩ් කම්ප්ලීට් වෙන්නේ නැහැ. මේක කොළ පාට වෙන්න ඕන. ඊට පස්සේ අපිට යන්න පුළුවන් කන්ටෙන්ට් එකට. මෙන්න මේක යට ක්ලික් කරගන්න ඔහම ඊට පස්සේ අපේ කන්ටෙන්ට් එක මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා අපි අප්ලෝඩ් කරපු zip ෆයිල් එක. හොඳට මතක තියාගන්න zip ෆයිල් එක මෙතන තියෙනවා. මේ තියෙන්නේ අපි අප්ලෝඩ් කරපු zip ෆයිල් එක. ඊට පස්සේ අපි අප්ලෝඩ් කරපු zip ෆයිල් එක එකපාරක් ක්ලික් කරලා මේ උඩ කොලම් වල තියෙනවා මෙතන extract කියලා එකක්. මෙන්න මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තාට පස්සේ මෙයාට පාත් එක පෙන්නනවා. මේ පාත් එක හරියටම හරි වෙනස් වෙන්නේ නැහැ. මේක extract files කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆයිල් එක extract කරලා මෙයාලා දෙනවා මේක close කරන්න. ඒ කරලා ඔයා නැවත මේක refresh කරන්න. refresh button එක reload this page කියලා තියෙනවා link එකට එහා පැත්තේ රවුමක් වගේ එකක්. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මේක නැවත refresh වෙනවා. ඊට පස්සේ නැවත ඔයා අර path එකට යන්න ඕන. public html wp content එකේ ඔයාට යන්න ඕන theme එකට. theme එකට ගියාට පස්සේ ඔයාගේ theme එක extract වෙලා මෙතන පෙන්නනවා. btheme කියලා. ඊට පස්සේ ඔයා මෙන්න මේ zip file එක අල්ලලා delete කරන්න. මොකද අපි ගත්තේ storage එක 1GB නිසා. මේක ක්ලික් කරලා මේ btheme එක ක්ලික් කරලා මෙතන delete කියන option එක දෙනවා. ඊට පස්සේ delete කරලා confirm කරන්න. ඊට පස්සේ ඔයා යන්න ආපහු dashboard එකට අපේ WordPress dashboard එකට යන්න. appearance වලට යන්න. theme එකට යන්න. appearance එක ක්ලික් කරලා theme එකට යන්න. එතකොට ඔයාට ආයෙ පෙන්නනවා theme එක ඇවිල්ලා කියලා. මේ path දෙකක් ගැන සම්බන්ධයෙන් තමයි මම කතා කරන්නේ. මෙතනින් install කරන්නත් පුළුවන්, අතනින් install කරන්නත් පුළුවන්. මෙතනින් කියන්නේ WordPress dashboard එක, අතනින් කියන්නේ cPanel එක, control panel. එතකොට ඔයා දෙකම install කරන්න යන්න එපා. දෙකෙන් එකක් ගන්න. මම recommend කරන්නේ ගොඩක් වෙලාවට cPanel එකෙන් install කරන්න ලේසි. ඊට පස්සේ මෙතන තියෙනවා activate කියලා. මෙන්න මේ activate කියන එක අපි theme එක upload කරලා activate කියන එක click කරන්න. එතකොට theme එක active වෙනවා ඔයාගේ website එකට. මම මේක click කරනවා. ඊට පස්සේ theme එක active වෙලා තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකේදී අපි මෙතන ඉඳන් කතා කරන්න මොකද වෙන්නේ කියලා.